සුපුරුදු පරිදි ඔයාලා අදත් එක්කදලා ඉන්නේ ටීම් එෆ් ප්‍රොඩක්ෂන්ගෙන් තවත් එක්තරා වීඩියෝ එකකට. ඉතින් අයිබෝන් කියලා පිළිගන්නවා නම් නමල සිළු දෙනාම තින් අපි අද කතා කරමු මෙන්න මේ පොළොන්නරය යුගයේදී හමු වෙන ශෛලම් ප්‍රතිමා ටිකක්. ඉතින් මෙන්න මේ 11 ශ්‍රේණියේ පාඩමට අදාළ කරුණු කාරණා ටිකක් අපි මේ වීඩියෝ එකේදී කතා කරමු. चित्र लेगन यूट्यूब टीएम स्पोर्ट के सर्च पर डाल देन मैं सब्सक्राइब कर दिया गया अनिवार्य नहीं का राइट नंगे मैं लेती अभी पोलन युगे तीन शैलम प्रतिमा गात्र बस अपने मूल्य में कथा करने पुलवा गल दिहारे बुद्ध फिल्म का नहीं अपने में तीन साका चाकर आने एक श्रेणी सिलेबस के आधार कारण कारण ठीक है वितरक के नहीं मदद दिया गन अभी मूल्य में कथा करूँ गल दिहारे बुद्ध फिल्म क्रिस्तु वर्ष दुलासे पोलन युगे महापैर कुंभ रचना विसी गल विहारे हेवात गल विहारे हेवात मेन मेक तवात नमक उत्तरारा में ఉత్తరారామే ఇదిగరన లది తిమ్యా తమయ ఏక నిర్మాణ కల తీయనే రైట్ గల్ విహారే యన నమ మే సనా ఏది యత్తే బుదు పిలిమ హతరక్ గలినలా యతి హేని తి మేకి బుదు పిలిమ హతరక్ తీనవ గలిన్ నెలపు ఏ నిసా తమ మేకట గల్ విహారే కేల నమ లబిలా తీయనే ఏకత్ అనివారెన్ ఓన నమ మతక తీయా గన్న ఆ ఎసే మేవా పిహిటి గలేమ స్వాభావిక అను అది ఉన్నత శిల్పకమేట సంపిన్న కర్తివిమ దకియ కేల అపిట బలా గన్న పులువాయి తి మే తిబ్బ గలేమ తమయ ఏక అది ఉన్నత వ నిర్మాణ కల తీయనో අපිටරියට ඒ ගැනත් සාකච්ඡා කරමු. ඉතින් ගල් විහාරයේ බුදු පිළිම තේරවාදී බෞද්ධ සංකල්පයට වඩා මහායාන බෞද්ධ සංකල්පය ඉස්මතු කරන බව විචාරකයන්ගේ මතයක් වෙනවා. ඉතින් මම හිතනවා ඔයාලා තේරවාදී බුද්ධාම කියන්නේ මොකද්ද? මහායාන බුද්ධාම කියන්නේ මොකද්ද කෙනෙක් ගැන දැනගන්න ඇති කියලා. ඒ නිසා මම මෙතනදී ඒක සඳහන් කරන්න යන්නේ නැහැ. ඒක දන්නේ නැත්නම් අනිවාර්යෙන් පල්ලා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. අපි ඒක ගැන එතනදී හරි සාකච්ඡා කරමු. රයිට්. ගල් විහාරයේ බුදු පිළිම වල දැකිය හැකි පොදු ලක්ෂණ ටිකක් අපි මෙතනදී සාකච්ඡා කරමු. මොනවාද මේකේ තියෙන පොදු ලක්ෂණ? महायान कला संप्रदाय लक्षण अनु महाकरुणा गुण दशबल गुण हा वीरत्व फेन्नीम इवगेन तमय एकांशक एंकट अलनु चीवरे रली समांतरव दित्तरेखाकर्णयुतुवीम इवगेम शीर्ष लक्षण वशें अडवान्ने लबसवान् अक्बंबुरु सहित हिस अक्बंबुरु सहित केश निरूपणे समग उस्नेश शीर्ष लक्षण दक्वीम इलापट बलागन पुलवा अनिवार्य एकात्मक राइट समाधि बुद्ध प्रतिमा विशाल हिंदी फिलिमे थिंक मेरे समाधि बुद्ध प्रतिमा गल विहार वाला मेक दखलते थिंक अब मेक कथा कर मेक अनिवार्य मतक रूपरा मुत्तेक मे मतक त्यागन मेक दुते अनिवार्य गल विहारे समाधि बुद्ध प्रतिमा के मतक त्यागन थिंक मेक लेन समाधि बुद्ध प्रतिमा के लिए विरा नत्व गल विहारे कैल अनिवार्य मतक त्यागन कैल ते मे मेकट लिया मगदापीट समाधि बुद्ध पिल मेकला राइट मे गल विहार पूजा भूमि तुले वीरासन वैडिंदन विशाल समाधि बुद्ध प्रतिमा वै के बलागन पुलवा वीरासन क्रम वैडिंद इन्े इवागेम अति उन्नत निर्णय मेम पिली मे ध्यान मुद्रा निरूपित मे कर्ण कारण अनिवार्य मदद त्यागन वेदगत कारणित मैं आसने वीरासन इवागे मुद्राव ध्यान मुद्राव इवागेम मेक अति उन्नत मैं निर्माण के लिए शिल्प अति उन्नत राइट वज्र संकेत हा सिंह रूकेट निशा वेडहिंद्र आसन वज्रासन लेबे वज्र संकेत इवागेम सिंह रूप तीन मेके वेडहिंद आसन मैं वज्रासन वज्रासन वेडहिंदी ඒ කාරණාත් අනිවාර්යෙන් මතක තියාගන්න. බුදු පිළිමේ හිසට පිටුපසින් නෙළුම් වල සැරසිලි හා විමාන ලක්ෂණ සහිත අලංකාර තොරණක් දක්වා ඇත. ඉතින් අපිට මේකේ පිටිපස්සෙන් අලංකාර තොරණක් දැක බලා ගන්නත් හැකියාව ලැබෙනවා. ඒකත් අනිවාර්යෙන් මතක තියාගන්න. රයිට්. මෙමෙ තොරණේ සිරස් කුළුණු විමාන සහ වන විමාන වන කුඩා සමාධි බුදු පිළිම සිරස් කුළුණු කෙළවර මකර सॉरी मकर मुख सिंह रूप कटा दी अब बलागड पुल मेक इतम हम बेलवे मेन मेतन मकर मूल तीन सिंह रूप कटा तीन कटा मेक मम्मी सामान्य व्याख्या नमूत मेटिकट अनिवार्य मतक दिया मेहम दिवाल तीन वाक्यलाइट पीहटिकल मत मठ सिल्क निमावक निर्मित मेम प्रतिमावे
ඒකාංශක චීවරය දීත්වරේඛාකරණය සහිත ඇඟට ඇලුණු ස්වරූපයකින් යුතුව නෙලා ඇත. අපි අතන කාරණු කාරණා සාකච්ඡා කරන පොදු කාරණු කතා කරන කොටත් මේ කාරණේ දැක්කම්. ඉතින් මේ කාරණේ අනිවාර්යයෙන් මතක තියාගන්න ගොඩක් වැදගත්. ඔයාලට ඒක මෙතනින් දැක් බලා ගන්න පුළුවන් කියලා මම හිතනවා. රයිට්. ලඹ සවන් හා බඹරු හිස කෙස් සමග උෂ්ණේෂ ශීර්ෂ ලක්ෂණ නිරූපිතේ උෂ්ණේෂයක් දක්නට ලැබෙනවා. රයිට්. ප්‍රතිමාවේ පිළිමිබුණ නිර්මාණාංග මතින් මහායාන සංකල්පය මතු කිරීමට උත්සාහ දරන බවත් විද්වත්ගේ අදහසයි කියලා අපිට බලා ගන්න පුළුවන්. ඒකත් මතක තියාගන්න. රයිට් අපි ඊළඟට යමු මෙන්න විද්‍යාතර ගුහාවේ බුද්ධ ප්‍රතිමාව කියන ප්‍රතිමාව ගැන සාකච්ඡා කරන්න. ශ්‍රී ලංකේය ගල් කැටයම් අතර අභ්‍යන්තරයට කපා සකස් කළ පළමු විශාල ගුහා වශයෙන් විද්‍යාතර ගුහාව හඳුන්වා ගන්න පුළුවන්. නෑ අභ්‍යන්තරයට කියන්නේ ගලක් හාරගෙන කියලා තමයි මේක නිර්මාණය කරලා තියෙන්නේ. කොච්චර අමාරු වෙන්නේ නැතිද? ඇත්තටම මේ හිතලා බලනකොට සාමාන්යයෙන් ගලක් අරගෙන කැටයම් කරගෙන හාරගෙන කඩාගෙන ගිහලා ඒකින් බුද්ධ රූපයක්ම අවලා ගන්නවා කියන්නේ මාර වැඩක් කියලා. ගුහාවේ මැදේ වඩ සංකිතයක් හා සිංහ රූප කැටයම් සහිත වඩරාසනයක් මත බුදුන් වහන්සේ විරාසන ක්‍රමයෙන් හා ධ්‍යාන මුද්‍රාවෙන් වැඩිනි. මේ ටික අනිවාර්යයෙන් මතක තියාගන්න වඩරාසනයක්. ඊට පස්සේ විරාසන ක්‍රමයෙන් ධ්‍යාන මුද්‍රාව. රයිට්. එකන් කාණ අනිවාර්යයෙන් මතක තියාගන්න. ඒ වගේම අදීවුන උතුන නෙලනද පිළිමයක් තමයි මේකත්. ඊට පස්සේ බුද්ධ ප්‍රතිමාව සඳහා විවිධ නිර්මාණාත්මක රූප ගල් පිටියේ මත උන්නතව සම්පින්නණය කරලා තියෙනවා. ඒ වගේම ප්‍රතිමාවට පිටුපස් තොරණක් අපිට දැක බලා ගන්න පුළුවන්. මේකේ ප්‍රතිමාවට පිටිපස්සෙන් තොරණක් තියෙනවා. ඉතින් හිසට ඉහලින් චත්‍රයේ, ඒ වගේම දෙපස ඉහලින් දේවතා රූප දෙකක් හා පහළ ආසනය දෙපස චාමර දරණන් හා ආසනයේ පසුෙන්ද දෙපස නැගී සිටින ව්‍යාල රූප දෙකක් අපිට මෙතනදී දැක බලා ගන්න පුළුවන්. ඒ ටික අනිවාර්යෙන් ඔයාලා මතක තියාගන්න. ඒවා මේ කරුණු කාරණා මේක දැක්කොත් එහෙම මේ රූප රාම වශයෙන් දැක බලාගත්තොත් එහෙම ඒ කිව්ව කරුණු ටික අනිවාර්යෙන් දැක බලා ගන්න පුළුවන්. ගල් සිවිලිමේ හා බිත්තිය දෙවියන්ගේ රූප විශාල ප්‍රමාණයක් චිත්‍රණය කර තිබුණු බවට සාධක ඇති අතර බ්‍රහ්ම ඇතුළු දෙවිවරුන් එම සිටුවම් වලින් නිරූපණය කෙරේ කියලා අපිට බලා ගන්න පුළුවන්. ඒවට සාධක තියෙනවා කියලා තමයි අපිට මේකදී දැක බලා ගන්න හැකියාව ලැබෙන්නේ. රයිට්. සියුම් මනලා ඇති ප්‍රතිමාවේ එකංශ කරන ලද චීවරයේ දිත්තරේකා මගෙන් නිරූපණය කරලා තියෙනවා. අපි කලින් සාකච්ඡා කරා වගේම මේක දිත්තරේකා තියෙන්නේ. ඉතින් මේකෙත් ලඹ සවන් හා බඹරු කේශ කලාපයේ මත උෂ්ණේෂ්‍ය ශීර්ෂ ලක්ෂණ දක්වලා තියෙනවා. ඊට පස්සේ ප්‍රතිමාවේ පිළිමිබුවන නිර්මාණ අංග මතින් මහායාන සංකල්පය මත කිරීම උසාධාරණ බව විද්වතුන්ගේ අදහසයි කියලා අපි බලා ගන්න පුළුවන් කලින් ප්‍රතිමාවේ වගේම. රයිට්. ගල්විහාරයේ හිටි පිළිම හිටි බුද්ධ ප්‍රතිමාව අපිට බලා ගන්න පුළුවන්. මේකෙන් නිරූපණය වෙන්නේ පරදුක්ක දුක්කිත කියන මුද්‍රාව. අපි ඒ ගැන කතා කරමු. රයිට්. පද්මාසනයක් මත මේක වැදගත්ම කාරණයක් මෙවර එක්සෑම් එකට අහලා තිබ්බද කොහෙද මට මතක විදිහට. පද්මාසනයක් මත ත්‍රිභංග ලක්ෂණ කියන්නේ තුන් තැනකින් නෙමෙලා තියෙන ආකාරය තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ත්‍රිභංග ලක්ෂණ සහිතව හිටීරියවෙන් අධි උන්නත නෙලා ඇත. ඔන්නෝ කරුණු කාරණා ටික අනිවාර්යයෙන්ම මතක තියාගන්න ගොඩක් වැදගත් කාරණා ටිකක්. ඒ වගේම සියුම්ම නෙලා ඇති ප්‍රතිමාවේ ඒකාංශ කරන ලද චීවරයේ දිත්තරේකාමගින් රේඛාකරණය දක්වා ඇත. ඒ වගේම ප්‍රතිමාවේ දෑත් ලය මත බැඳගෙන සිටිනසේ නිර්මාණය කරන ඇති අතර මේකත් මතක තියාගන්න මහාචාර්ය සෙනරත් පරණවිතාන මහතා කියනවා මේකෙන් මහත්ය අනු මේකෙන් පරදුක්ක දුක්විත මුද්‍රාව නිරූපණය කරන බව. ඊට පස්සේ මෙම් ප්‍රතිමා බුදුන් වහන්සේගේ පරිනිර්වාණයේදී වැළපෙන ආනන්ද දෙනුන්ගේ යයි අනුමාන කරන මතයකුත් තියෙනවා. ඒ වගේම මෙම පිළිමයෙන් දැක්වෙන මුද්‍රාව පිළිබඳ මෙවන විට වෙනස් මතවාද පවතිනවා කියලා අපිට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ලඹ සවන් අග්බමරු කේශ කලාපය මත උෂ්ණේෂය සුළුවෙන් යොදා තිබීම හා පද්මයක් මත වැඩහිඳීම යනාදී කරුණු මූලික කරගෙන මෙම පිළිමයක් මෙය බුදු පිළිමයක් වශයෙන් පිළිගැනීමට ලක් කරලා තියෙනවා කියලා අපිට බලා ගන්න පුළුවන්. රයිට්. උදාන් කරන වලට පැහැදිලි වෙන්නේ නැති කියලා හිතනවා. ඊට පස්සේ අපි යමු ගල්විහාරයේ තියෙන සැතපෙන බුද්ධ ප්‍රතිමාවට. සැතපෙන බුද්ධ ප්‍රතිමාව තමයි මේ තියන්නේ. ඉතාම ලස්සන, ඉතාම අලංකාර බුද්ධ ප්‍රතිමාවක්. ගල් විහාරයේ දකුණු පස කෙළවර දැකිය හැකි මෙම පිළිමය සැතපෙන ඉරියව්වෙන් යුතු බුදු පිළිමයයි අපිට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙම ප්‍රතිමාව පිරිනිවන් මංචකයේ බවට ඇතමුන් විශ්වාස කළද
වර්තමාන ඇතැම් විචාරකයන් අදහස වන්නේ එමගින් බුදුන් වහන්සේ සැතපෙන අවස්ථා නිරූපණය කරන බවයි. ඉතින් එක එක අදහස් තියෙනවා ඒ ගැන. උසස් ශිල්ප ලක්ෂණ පෙන්වුම් කරන මෙම් ප්‍රතිමාවේ හිස්සකෙ අග්බඹුරු ස්වභාවය හා සමාන්තර යුගල රේඛා දක්වන සිවුර විශේෂ ලක්ෂණයක් කියලා අපිට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ප්‍රතිමාව ශීර්ෂය සහිත කොටය එබී ඇති ආකාරය දැක්වීමෙන් ගල් විහාර කැටයම් ශිල්පියා සතු සිවුම් ශිල්පීය හැකියාව මනාපින්ද කිරීමට වශයෙන් හඳුනාගත හැකි. ඉතින් කොට්ටය එබිලා තියෙනවා කියලා අපිට දැක් බලා ගන්න පුළුවන්. මේකෙන් ගල් විහාරයේ මේ මූර්ති ශිල්පී කරුවා ගැන තිබ්බ හැකියාව අපිට ඒක බලා ගන්න පුළුවන්. ඉතින් මෙම ශෛලම් ප්‍රතිමාව අධි උන්නත නෙලනද්ද කියලාත් අපිට බලා ගන්න පුළුවන්. ඒ කාරණාත් අනිවාර්යෙන් වැදගත් වශයෙන් මතක තියාගන්න. රයිට්. ඔන්න පොත්ගුල් විහාරයේ ප්‍රතිමාව අපිට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේනි පරක්‍රම බාහකල තමයි අපි කවුරුත් විශ්වාස කරන්නේ. පොළොන්නරුවේ පරාක්‍රම සමුද්‍රය අසල පොත්ගුල් විහාරයේ ඉදිරිපිට මෙම ශෛලම ප්‍රතිමාව නෙලා ඇත. රයිට්. පොළොන්නරුවේ ක්‍රිස්තු වර්ෂ 11-12 සියවසට අයත් නිර්මාණයක් වශයෙන් මේක සැලකෙනවා කියලා අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි පිහිටි ගලක අධි උන්නත නෙලා ඇති ප්‍රතිමාවක්. ඒක අනිවාර්යෙන් වැදගත්. කරනවා මතක තියාගන්න, හයිලයිට් කරගන්න. මාන් මනාව වැඩුණු ශරීරයකින් යුතු මොහු එක් පාදයකට බරදී අනෙක් පාදයේ සැහැල්ලුව තබාගෙන අර වගේම ත්‍රිභංග ඉරියව්වකින් සිටීම නිසා ශරීරයේ රිද්මානුකූල බව නිරූපණය වේ කියලා අපිට බලා ගන්න පුළුවන්. ඒකත් ත්‍රිභංග ඉරියව්වෙන් තමයි මේකත් නිර්මාණය කරලා තියෙන්නේ. ඒකත් වැදගත් වශයෙන් මතක තියාගන්න. මෙම ප්‍රතාපවත් මිනිසා කල්පනාකාරී ස්වරූපකින් යුතුව තම දෙයාත්මත ඇති වස්තුව දෙස බලාගෙන සිටිනවා කියලා අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ ආකාරයට. රයිට්. ලය පෙදෙස දක්වා වැටි ඇති යටි රැවුලක් දෙකල වරින් පහත නැමී ගොස් ඇති උඩු රැවුල රූපයට ශාන්ත බවක් වගේ ගෙන දෙන අතර මහේශාක්‍ය ලීලාවක් පෙන්වුම් කරනවා කියලා අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ රැවුල හින්දා. මගේ වගේ වෙන්නේ නැතිනි. රයිට්. දෝතියක් වැනි ඇඳුමක් යටිකර අලංකාර වේ කියලා අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම බඳපටියේ ඉනට තදවීම නිසා උදරයේ ඉදිරියට නිරා ඇති බව පේනවා කියලත් අපිට මෙතනදී බලා ගන්න පුළුවන්. රයිට්. මෙම ප්‍රතිමාව පොළොන්නර යුගයේ මූර්ති ශිල්පියේ ප්‍රබුද්ධ කලාලක්ෂණ ප්‍රකට කරවන්න කියලා අපිට මෙතනදී දැක බලා ගන්න පුළුවන්. ඒ වගේම පොත්ගුල් විහාර ප්‍රතිමා පිළිබඳ පවතින මතයන් අපි ගත්තොත් එහෙම මේකෙන් පැරකුම් බා රජු බව එක්කෙනෙක් කියනවා. ඒ වගේම තව කට්ටියක් කියන පොළොන්නර විසු ගුරුළු ගෝමින්ගේ පඩිවරයා කියලා. පඩිවරයා බවට. ඊට පස්සේ තව කට්ටියක් කියනවා මෙන්න මේක කපිල ඍෂිවරයා කියලාත් කියනවා. ඊට පස්සේ තව කට්ටියක් කියනවා දෑත දරා ඇති දෙයින් රාජ්‍යත්ව සංකේතවත් කරන බව කියලා. ඉතින් ඊට පස්සේ පුලතිසි ඍෂිවරයා නිරූපණය බව කියලා තව කට්ටියක් කියනවා. ඉතින් ඔයගේ එක එක දේවල් මේ ගැනත් මත පළ කරලා තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහ තමයි පොළොන්නර යුගයේදී හමු වුණ ශෛලම් ප්‍රතිමා ගැන අපි සාකච්ඡා කරන්න පුළුවන් වෙන්නේ. මේ කතා කරපු ප්‍රතිමා ගැන අනිවාර්යෙන් මතක තියාගන්න. ඒ වගේ මේ කතා කරපු වගේ නොතේරුණු යම් කිසි තැනක් තියෙනවා නම් අනිවාර්යෙන් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් හරි දාන්න. අපි එතනදී ඒක විසඳගමු, ක්ලියරිෆයි කරගමු, ක්ලියර් කරගමු. ඉතින් මම හිතනවා මේ පාඩම වලට වැදගත් වෙන්නේ නැති කියලා. ඉතින් වැදගත් වුණා නම් තව කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න කියලා තමයි මට ඉල්ලන්න තියෙන්නේ. ඉතින් මම හිතනවා මේක ඔයාලට වැදගත් වෙන්නේ නැති, වැදගත් පාඩමක් වෙන්නේ නැති කියලා. ඉතින් ඔයාලා මේ වීඩියෝ එක එන්ජොයි කරා නම්, ඔයාලා මේ වීඩියෝ එකෙන් යම් කිසි දෙයක් ඔයාලා ඉගෙන ගත්තා නම් අනිවාර්යෙන් තව කෙනෙක්ට ඔයාලා මේක ෂෙයා කරන්න කියලා මතක් කරනවා. ඒ වගේම ඔයාලා තාමත් මම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අනිවාර්යෙන් පල්ලෙ හැදින්න රතුපස් සබ්ස්ක්‍රයිබ් බටන් ප්‍රෙස් කරනවා, සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම තියෙන නොටිෆිකේෂන් බෙල් එක නැක් ක්ලික් කරන්න කියලා මතක් කරනවා. ඉතින් වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, ඒ වගේම ඔයාලට තවත් දැනගන්න ඕන දේවල් අනිවාර්යෙන් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඉතින් මේ වගේ තවත් වැඩ වීඩියෝකින් හමුවෙන බලාපොරොත්තු වෙන සුබම සුබ දවසක්.